YouTube channel එකට අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ ඉක්මනින්ම රසට හදාගන්න පුළුවන් සෑන්ඩ්විච් එකක්. මුලින්ම මම තඹුපු බිත්තර දෙකක් අරගෙන හොඳින් පොඩි කරගන්නවා. ඊට පස්සේ මම මේකට ලුණු කුඩු සහ ගම්මිරිස් කුඩු අවශ්‍ය ප්‍රමාණයට දාගන්නවා. දැන් මම මේකට බටර් තේ හැඳි දෙකක් දාලා හොඳින් කලවම් කරගන්නවා. ඔයාලට මේකට බටර් එහෙම නැත්නම් මයොනීස් හරි දාලා මිශ්‍ර කරගන්න පුළුවන්. දැන් අපි හදාගත්ත මේ මිශ්‍රණය මේ විදිහට පාන් වල හොඳින් ගාගන්න. පොඩ්ඩ හරිම ආසාවෙන් කන සැන්ඩ්විච් එකක් තමයි මේක. ඉතින් ඔයාලත් හදලා රස බලන්න අමතක කරන්න එපා. මේ වගේ රසම රස වීඩියෝ එකකින් නැවත හමුවෙමු. එතකම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.